YouTube නාලිකාව වෙත. ඉතින් අද ඔයගොල්ලන්ට මම ගේන්නේ මම පළවෙනි අවස්ථාවට මීට කලින් ගෙනලා තියෙන වීඩියෝ එකක් මෙතන වැඩි කොහොමද හදාගන්නේ කියලා ඔයගොල්ලන්ට මතක ඇති මගේ වීඩියෝ නරඹන කෙනෙක් නම් නැත්තම් ඒකේ link එක මම පහල දාන්නම් බලන්න. ඉතින් දැන් ඔයගොල්ලෝ බලන්න මේ පැලේ දැන් සෑහෙන දුරට බොන්සායි වෙලා තියෙන්නේ. මේ කොළ දිහා බලපුවාම සාමාන්‍ය ස්වභාවිකව හැදෙන පොල් පැලයකට වඩා අතු වෙනස් වෙලා කියලා ඔයගොල්ලන්ට පේන්නේ. අතු ඔක්කොම ලස්සනට හැදෙලා ඇදලා තියෙන්නේ. ඉතින් එහෙම කරගන්නේ කොහොමද කියන එක ඔයගොල්ලන්ට දැනගන්න අවශ්‍ය ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ මේ වෙනස් මාදිලියකට හිතලා පොල් පැලේ හිටවන්න. මොකද මේක සුද්ධ කරලා නැහැ. දෙල්ල පිටින්ම තියෙන්නේ. මම පාට කරලා තමයි තියෙන්නේ මේක. ඉතින් මෙන්න මේ විදිහට වීමේ එකම රහස තියෙන්නේ කප්පාදුව තුලින් තමයි ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඉතින් මම මේක අවස්ථා දෙකකදී තුනකදී කප්පාදු කරා. මොකද මෝරණාතු කීපේ විතරයි මම මෙතනින් අයින් කරේ. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරන්න හැම වෙලේම මොකද මේ සාමාන්‍ය මේ වගේ පැලයක් වර්ධනය කරගන්නකොට ගොඩාක් අතු මොකක්ද තියන්න එපා. මොකද ඊළඟ අතු මෝරණ අත්තට එන්න අවස්ථාව තියෙනවා. මොකද එහෙම ඉඳ නැති වුණොත් අතු ඔක්කොම උඩට හැදෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ මෙහෙම හැදෙනකොට අතු දැන් මේකේ තියෙනවා අතු සපෝට් එකක් දෙන්න ඕනේ. එහෙම කරොත් තමයි පැලේ අලංකාරවත් විදිහට හදාගන්න පුළුවන්.
මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයගොල්ලෝ කොකනට් බොන්සයි පැල වලට ඇලුම් කරන්නෙක් නම් ඔයගොල්ලෝ හැම වෙලේම මේ පැල ගැන නිරන්තර අවධානයෙන් ඉන්න ඕනේ. මොකද මේ පැල වලට සමහර විට පිටි මකුණ වෙන්න පුළුවන්, නැත්නම් වෙනත් දලඹුවෙක් වෙන්න පුළුවන්, කොළ කනවා. ඒත් එක්කම මෙන්න මේ හනසු කොටස් සුද්ධ කරන අඩුම සතියකට දෙකකට සැරයක්වත් මේ පැල ගැන මේ අවධානයෙන් ඉන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එතකොට සාර්ථක පැලයක් හදාගන්න. ඉතින් බොහොමත්ම ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවාට. ඉතින් වැදගත් යමක් ගත්තා නම් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න. බොහොමත්ම ස්තුතියි මගේ යාළුවෝ හැමෝටම.